අයිබෝවන් කියලා පිළිගන්නවා SL නයිපා YouTube channel එකේ තවත් අලුත්ම වීඩියෝ එකකට ඔයාලා හැමෝම ඔයාලා YouTube channel එකක් කරන කෙනෙක්. එහෙම නැත්නම් මොකක්ම හෝ දෙයකට ඔයාලගේ ෆෝන් එකේ ස්ක්‍රීන් එක රෙකෝඩ් කරගන්න ඕන උනා. ඒකට ගැළපෙන හොඳම ස්ක්‍රීන් රෙකෝඩ් එක ඔයාලා තාම තෝරගත්තේ නැති කෙනෙක්ද? එහෙම නැත්නම් ඔයාලා හොයන ඔප්ෂන් ඔයාලා තෝරගෙන තියෙන ස්ක්‍රීන් රෙකෝඩ් එකේ නැද්ද? මේකට විසඳුම තමයි අපි අරන් ඇවිල්ලා තියෙන්නේ. ඔයාලා මගේ වීඩියෝ මීට කලින් බැලුවා නම් මම ස්ක්‍රීන් රෙකෝඩ් කරන්නේ මෙන්න මේ මම අද ඔයාලට අරන් ඇවිල්ලා තියෙන ඇප් එක හරහා. අපි ගිහින් බලමු මෙන්න මේ ස්ක්‍රීන් රෙකෝඩර් ඇප් එකෙන් අපිට කරන්න පුළුවන් මොනවද? මේකේ තියෙන ඔප්ෂන්ස් මොනවද? මෙන්න මේ වගේ දේවල්. දැන් අපි මේ විදිහට අපේ ෆෝන් එකට ඇවිල්ලා ඉන්නේ. මුලින්ම ඔයාලා මේකට පොඩි ඇප් එකක් ඔයාලගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න වෙනවා. ඔයාලා මුලින්ම Play Store open කරගෙන search කරන්න ඕනේ screen recorder කියලා. මම මෙන්න මේ විදිහට screen recorder කියලා search කරගන්නවා. එතකොට අපිට මෙන්න මේ විදිහට ඇප් විශාල ප්‍රමාණයක් බලා ගන්න පුළුවන්. අපි මේකෙන් හොඳම ඇප් එක තෝරගන්නේ කොහොමද? ගොඩක්ම හොඳ ඇප් එකක් විදිහට මම තෝරගන්නේ මෙන්න මේ ස්ක්‍රීන් රෙකෝඩර් කියන මෙන්න මේ ඇප් එක. අපි ඒක ඇතුළට ගියොත් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මේ වෙනකොට ඩවුන්ලෝඩ්ස් මිලියන 100කට අධික ප්‍රමාණයක් බලා ගන්න. ඒ වගේම රිවිව්ස් තියෙනවා මිලියන 50කට අධික ප්‍රමාණයක්. මේක හොයාගන්න අපහසු කවුරු හරි ඉන්නවා නම් මම මේකේ ලින්ක් එක ඔයාලට මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකෙන් දාලා තියන්නම්. එහෙම නැත්නම් මේ වීඩියෝ එකේ පළවෙනි කමෙන්ට් එකෙන් ඔයාලට මේ වීඩියෝ එකේ ඔයාලට මේ ඇප් එකේ ලින්ක් එක බලා ගන්න පුළුවන් වෙයි. මගේ නම් ෆෝන් එකට මේ ඇප් එක ඉන්ස්ටෝල් කරගෙන මම ඉන්නේ. මම ඒක සෙටප් කරන්න එහෙම යන්නේ නැහැ. සෙටප් ක්‍රියාවලිය එච්චර අමාරු එකක් නෙමෙයි. සාමාන්‍ය පරිදි අපිට මේ ඇප් එක සෙටප් කරගන්න පුළුවන්. මම මේ විදිහට දැන් මේ ඇප් එක ඕපන් කරගන්නවා. ඇප් එක ඕපන් කරගද්දී ඔයාලට මේක සෙටප් කරගන්න දේවල් එයි. ඔයාලා ඒකට එලෝ දීලා පර්මිෂන් දෙන්න ඕන පර්මිෂන් දීලා ඔයාලගේ ඇප් එක සෙටප් කරගන්න. අපිට වැදගත් වෙන්නේ මේ ඇප් එකේ සෙටින්ග්ස් ටිකනේ. මම මේ විදිහට මේ ඇප් එකේ සෙටින්ග්ස් වලට යන්න. ඔයාලට පුළුවන් දකුණු අත පැත්තේ කෙළවරේම තියෙන මෙන්න මේ සෙටින්ග්ස් සලකන උඩ මේ විදිහට ටච් කරන්න. එතකොට අපි එන්නේ මෙන්න මේ වගේ තැනකට. ඔයාලට පේනවා මේ X Recorder Pro කියන එක මිලදී ගන්න පුළුවන්. එහෙම නැත්නම් පර්චේස් කරන්න පුළුවන්. පොඩි බිලක් වැය කරන්න වෙයි. මම හිතන්නේ Pro එකට යන්න අවශ්‍ය වෙනවා කියලා. මේ වගේ ගොඩක් හොඳ ස්ක්‍රීන් රෙකෝඩ් එකක් අපිට නොමිලේ ගන්න පුළුවන්කම තියෙනවා. උඩින්ම තියෙනවා වීඩියෝ කියන ටැබ් එක යටතේ ඔඩියෝ සෙටින්ග්ස් කියලා. මේක යටතට ඔයාලට ගියාම මෙතනින් පුළුවන් ඔයාලගේ මයික් එක මියුට් කරගන්න උඩ තියෙන මියුට් සලකුණ හරහා. එහෙම නැත්නම් මයික්‍රොෆෝන් එක විතරක් යූස් කරන්න. එහෙම නැත්නම් ඔයාලගේ ෆෝන් එකේ ඉන්ටර්නල් ඔඩියෝ එක විතරක් යූස් කරන්න. ඒ කියන්නේ මයික් එකෙන් ඔයාලා කතා කරන දේවල් මේක රෙකෝඩ් වෙන්නේ නැහැ. ඔයාලගේ ෆෝන් එකේ මියුසික් එකක් ප්ලේ කරනවා නම් එහෙම නැත්නම් YouTube වීඩියෝ එකක් ප්ලේ වෙනවා නම් අන්න ඒකේ සවුන්ඩ් එක විතරයි ඔයාලගේ ස්ක්‍රීන් රෙකෝඩ් එකේ රෙකෝඩ් වෙන්නේ. ඔයාලා ක්ලාස් එහෙම යන කෙනෙක් නම් ඔයාලට ඔයාලගේ ක්ලාස් එක රෙකෝඩ් කරගන්න ඕන නම් ඔයාලට පුළුවන් මෙන්න මේ ඉන්ටර්නල් ඔඩියෝ කියන එක විතරක් දීලා ඔයාලගේ ක්ලාස් එක රෙකෝඩ් කරගන්න. මොකද එතකොට ඔයාලා ෆෝන් එක ළඟට වෙලා හූ කිව්වත් ස්ක්‍රීන් රෙකෝඩ් එකට ඒ කිසිම සද්දයක් ඇහෙන්නේ නැහැ. ඔයාලගේ සර්වර් ඔයාලගේ ඒ ක්ලාස් එකේ සවුන්ඩ් එක විතරයි ඔයාලගේ ස්ක්‍රීන් රෙකෝඩ් එකේ රෙකෝඩ් වෙන්නේ. ඊට පස්සේ ඉන්ටර්නල් ඇන්ඩ් මයික්‍රොෆෝන් කියන එක දුන්නාම ඔයාලට පුළුවන් ඔයාලගේ ඉන්ටර්නල් සවුන්ඩ් එකත් ඒ වගේම මයික් එකත් දෙකම ඔන් කරලා ඒ සවුන්ඩ් දෙකම මික්ස් එකක් විදියට ඔයාලගේ ස්ක්‍රීන් රෙකෝඩ් එකට ලබා ගන්න. මියුට් කියන එක දුන්නොත් කිසිම සවුන්ඩ් එකක් රෙකෝඩ් වෙන්නේ නැහැ. ඔයාලගේ ස්ක්‍රීන් එක විතරයි රෙකෝඩ් වෙන්නේ. ඊට පස්සේ ඉන්ටර්නල් ඇන්ඩ් මයික්‍රොෆෝන් කියන එක දුන්නාම පල්ලෙහායින් පුළුවන් මෙන්න මේ වොලියුම් එක බැලන්ස් කරගන්න. ඒ කියන්නේ ඔයාලට වැඩියෙන්ම අහන්න ඕනේ ඉන්ටර්නල් ඔඩියෝ නම් මේක වැඩි කරගන්න පුළුවන් මේ උඩ තියෙන බා එක. එහෙම නැත්නම් වැඩියෙන්ම අහන්න ඕනේ මයික්‍රොෆෝන් එකේ ඔඩියෝ එක නැත්නම් සවුන්ඩ් එක නම් මෙන්න මේ දෙවනියට තියෙන බා එක මේකට ඇදලා ඔයාලට වැඩි කරගන්න පුළුවන්. වැඩි කරගන්න පුළුවන්. එහෙම නැත්නම් අඩුම කරන්න ඕන නම් මේක මේ බා එක වම් පැත්තට කරලා අඩුම කරගන්න පුළුවන්. ඊට පස්සේ පල්ලෙහායින් තියෙනවා noise reduction කියලා. මේකෙන් ඔයාලට පුළුවන් අර බෑග්ග්‍රවුන්ඩ් එකේ අර අපි noise කියන්නේ මේ noise එක අවම මට්ටමම තබාගෙන මෙන්න මේ ස්ක්‍රීන් රෙකෝඩ් එක කරගන්න. හැබැයි මේ noise එක නැති කරනවා කියන එක ඔයාලගේ ෆෝන් එකේ quality එකට එහෙම නැත්නම් ෆෝන් එකේ බ්‍රෑන්ඩ් එකත් එක්ක එහෙම නැත්නම් ෆෝන් එකේ තියෙන performance එක වෙනස් වෙනවා. ගොඩක්ම හොඳ noise cancellation system එකක් ඔයාලගේ ෆෝන් එකේ තියෙනවා නම් ඔයාලට පුළුවන් මේ app එකනොත් අන්නේ noise cancellation එක ඒ විදිහටම අත්විඳින්න. එහෙම නැත්නම් එච්චර හොඳ noise cancellation එකක් ඔයාලගේ ෆෝන් එකේ නැත්නම්
මේ ඇප් එකේ උත් ඔයාලා එච්චර හොඳ noise cancellation එකක් බලාපොරොත්තු වෙන්න එපා. මොකද ඒක හරිම අසාධාරණයි. ෆෝන් එකේ නැති option එකක් ඔයාලා මේ ඇප් එකෙන් බලාපොරොත්තු වෙනවා කියන එක. මෙතන මේ internal and microphone කියලානේ අපි තෝරලා තියෙන්නේ. එතන පල්ලෙහා තියෙනවා check supported app list කියලා option එකක්. ඔයාලට පුළුවන් මෙන්න මේක හරහා ගිහිල්ලා මේ sound එක record වෙන්න ඕන මොන app වලද කියලා තෝරලා දෙන්න. ඒ කියන්නේ අපි කැමරාවේ ස්ක්‍රීන් රෙකෝඩ් එකක් කරනවා නම් එතකොට මේ සවුන්ඩ් එක රෙකෝඩ් වෙන්න එපා. මේ හරි අයින් කරොත් ඒක රෙකෝඩ් වෙන්නේ නැහැ. එහෙම නැත්නම් YouTube එකේ ටිකක් රෙකෝඩ් කරනවා නම් ඒ සවුන්ඩ් එක රෙකෝඩ් වෙන්න එපා. අපිට ඒක අවශ්‍ය නැහැ. අපිට අනිත් ටික විතරක් සවුන්ඩ් එක තිබ්බම ඇති. මෙන්න මේ වගේ ඔප්ෂන් වලට යන්න පුළුවන් ඔයාලට මෙන්න මෙතනින්. මම ඒක ඔන් ඔෆ් කරන්න යන්නේ නැහැ. මොකද මේ ඇප් එකෙන්ම මගේ ස්ක්‍රීන් එක රෙකෝඩ් කරන ගමන් තමයි මම මේ ඇප් එකේ විස්තර ඔයාලට කියන්නේ. වීඩියෝ සෙටින්ග්ස් යටතට තමයි අපි ඊට පස්සේ යන්නේ. මෙතන ඔයාලට පුළුවන් ඔයාලගේ වීඩියෝ එකේ රෙසලූෂන් එක අන්න ඒ වගේ දේවල් තෝරගන්න. මෙතන ඔයාලට පේනවා you can only modify it when you are not recording කියලා. කියන්නේ රෙකෝඩ් එක යන අතරතුර අපිට මේක වෙනස් කරගැනීමේ හැකියාවක් නැහැ. මෙතන ඔයාලට පුළුවන් ඔයාලගේ ස්ක්‍රීන් එක රෙකෝඩ් වෙන්න ඕන මොන රෙසලූෂන් එකක් යටතේද කියලා තෝරලා දෙන්න. ඔයාලට පේනවා ඇති ඒකම තියලා තියෙන්නේ 1080යි. අනිත් ටික ඔයාලා ඔටෝ දාගන්න. රෙසලූෂන් එක ඔයාලගේ ෆෝන් එකේ අඩුම 3GB RAM එකක්වත් තියෙනවා නම් මේ 1080 කියන එක තෝරලා දෙන්න. නැත්නම් ඔයාලට ඔයාලගේ රෙකෝඩ් එක සාර්ථකව කරගන්න බැරි වෙයි. ඊට පස්සේ මෙතන තියෙන්නේ orientation කියලා option එකක්. ඒකට ඔයාලට පුළුවන් අර rotate වෙන එක එහෙම කරගන්න. ඒකත් ඔයාලා ඔටෝ කියලා තියන්න. ඊට පස්සේ මෙතන තියෙනවා මේ save location එක. save location එක නම් අපිට වෙනස් කරගන්න බෑ. save location එකත් මම හිතන්නේ එච්චර වැදගත් වෙන්නේ නැති. මොකද කොහොමවත් අපි ගැලරියට ගියාම මේ රෙකෝඩ් එක අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ තියෙනවා මෙතන මේ වීඩියෝ සයිස් එක. අපි අලුතෙන් රෙකෝඩ් කරගන්න වීඩියෝ එකට ලිමිට් එකක් දාගන්න පුළුවන්. මෙන්න මෙච්චරයි රෙකෝඩ් එක. මෙන්න මෙච්චරට වඩා වැඩි වෙන්න බෑ. මෙන්න මේ වගේ එකක්. ඔයාලට පුළුවන් මෙතනින් මේ බාර් එකේ හැට මෙහාට කරලා ඔයාලට අවශ්‍ය ප්‍රමාණය තෝරගෙන මේ හරි සලකුණු උඩ ටච් කරලා මේක ඔයාලගේ settings වල save කරගන්න. හරි. මෙතන තියෙනවා repair and system UI crash කියලා අපිට ඇත්තට වැදගත් වෙන්නේ නැහැ. ඊට පස්සේ මෙතන තියෙනවා recording mode කියලා option එකක්. මගේ නම් තියෙන්නේ මේ normal mode කියන එක යටතේ. ඊට පස්සේ තියෙනවා performance mode කියලා එකක්. ඒකත් මම හිතන්නේ performance mode එකට වලට ගොඩක් වැඩ ගන්න පුළුවන් ඉන්නේ normal mode එකේ. normal mode එකේ කිසිම issue එකක් නැහැ. normal mode එක තිබ්බා කියලා. ඔයාලා මගේ channel එකේ බලන හැම screen record එකක්ම තියෙන්නේ මෙන්න මේ normal mode එකේ යටතේ record කරපු ඒවා. හරි. ඊට පස්සේ තියෙනවා මේ countdown before start කියලා option එකක්. ඒක අපිට on කරගෙන පුළුවන්. අපි මේ record එක start වෙන්න ඕන start button එක උඩ click කරාට පස්සේ තප්පර 3කින් තමයි record එක start වෙන්නේ. කියන්නේ screen එක record වෙන්න පටන් ගන්න තප්පර 3කින්. එහෙම නැත්නම් තප්පර 10කින්. එහෙමත් නැත්නම් තප්පර 5කින්. මෙතන ඔයාලට කැමති විදිහකට මේක තෝරගන්න පුළුවන්. මේ තප්පර යන ගාන අපේ ස්ක්‍රීන් එකේ වැටිලා පෙන්නවා. ඒ කියන්නේ 1යි 2යි 3යි. එහෙම අපේ ස්ක්‍රීන් එකට වැටෙනවා මේ රතු පාටින් ස්ක්‍රීන් එක මැද්දේ ලොකුවට වැටෙන්නේ. ඊට පස්සේ මෙතන තියෙනවා pop up windows after tracking screenshot කියලා. ඔයාලට පුළුවන් අර screenshot ගහන්න වගේ screen record එක යන අතරතුර screenshot ගන්න වගේ අවශ්‍ය වෙනවා. මෙන්න මේ ටික් එක on කරගෙන ඔයාලට ඒක දාගන්න පුළුවන් ඉස්සරහට. ඊට පස්සේ තියෙනවා option එකක්. ඒක නම් pro version එකේදී අපිට ඒක කතා කරාට වැඩක් වෙන්නේ නැහැ ඒකින්ද. ඊට පස්සේ තියෙන option එකක් මෙන්න මේක. ඒක හරහා අපිට පුළුවන් අපේ මේ record වෙද්දී පොඩි සලකුණක් එහෙම නැත්නම් watermark එකක් වගේ එකක් මේ ඉස්සරහට pop up වෙලා පෙන්නනවා. අන්න ඒක on off කරගන්න පුළුවන් මේකෙන්. මම මෙන්න මේ විදිහට මේ සලකුණ උඩ හරිය දීලා ඒක දැන් hide කරගෙන තමයි තියෙන්නේ. ඊට පස්සේ තියෙනවා shake phone to stop recording. ඔයාලගේ ෆෝන් එක හෙල්ලුවට පස්සේ ඔයාලගේ ෆෝන් එකේ රෙකෝඩ් එක නවතින්න හදන්න පුළුවන් ඒක on කරලා. ඊට පස්සේ keep recording when screen is off කියන එක යටතේ ඔයාලට පුළුවන් ඔයාලගේ ෆෝන් එකේ ස්ක්‍රීන් එක off වෙලා තිබ්බත් රෙකෝඩ් එක නවතින්නේ නැහැ. රෙකෝඩ් එක දිගටම වෙනවා. මේ ටික එක off කරලා තිබ්බොත් ඔයාලට පුළුවන් ඔයාලගේ ෆෝන් එකේ ස්ක්‍රීන් එක off වුණ ගමන්ම ඔයාලගේ රෙකෝඩ් එක නවතින්න හදන්න. ඒක අපිට use කරන්න පුළුවන් YouTube වීඩියෝ එකක් රෙකෝඩ් කරගන්නවා නම් වීඩියෝ එක ප්ලේ වෙලා ඉවර වුණ ගමන්ම ස්ක්‍රීන් එක සාමාන්‍යයෙන් ඔයාලා දාලා තියෙනවා නම් තප්පර 15ක් තප්පර 30ක් මේ වගේ කාලය ඇතුළත ඔයාලගේ ස්ක්‍රීන් එක off වෙයි. මේ ස්ක්‍රීන් එක off වෙනවත් එක්කම ඔයාලට පුළුවන් ඔටෝමැටිකලි ඔයාලගේ ස්ක්‍රීන් රෙකෝඩ් එකත් off කරගන්න. ක්ලාස් වගේ ඔයාලා රෙකෝඩ් කරනවා නම් ඒකත් එහෙමම තමයි කරන්න පුළුවන් වෙන්නේ.
ක්ලාස් එකේ වීඩියෝ එක නැවතුන ගමන් තත්පර 5ක් 30ක් ඔයාලා දීලා තියෙන කාලේ ඇතුළත මේ ස්ක්‍රීන් එක ඔෆ් වෙයි. ඒ ස්ක්‍රීන් එක ඔෆ් වෙද්දි මේ රෙකෝඩ් එකත් ඔටෝම ඔෆ් වෙනවා. ඊට පස්සේ ටූල්ස් යටතේ අපිට බලා ගන්න පුළුවන් කැමරා එක, ස්ක්‍රීන්ෂොට්, බ්‍රෂ් ටූල් එක. මෙන්න මේ ටූල් උඩ ක්ලික් කරාම අපිට මේක මේ වගේ පොප් අප් වෙලා පෙන්නනවා බලා ගන්න පුළුවන්. ඔයාලට ඒක අවශ්‍ය නැත්නම් මෙන්න මේ විදිහට මේ කතරේ උඩට ඇදලා ඉවත් කර ගන්නත් පුළුවන්. බ්‍රෂ් ටූල් එකෙන් වෙන්නේ අපේ ස්ක්‍රීන් එකේ මෙන්න මේ විදිහට අපිට එක එක දේවල් අඳින්න පුළුවන් වෙනවා. එක එක දේවල් එක එක සලකුණු, ඒ වගේම මේක මේ බොඳ කරන්න ඕන නම් ඒ වගේ දේවල් මෙන්න මේ වගේ දේවල් කරන්න පුළුවන් අපේ ස්ක්‍රීන් රෙකෝඩ් එක අතරතුර. ඊට පස්සේ ඒවා මම එක දැන් ඉවත් කර ගන්නම් මෙන්න මේ විදිහට. ඊට පස්සේ ස්ක්‍රීන්ෂොට් කියන එකත් අන්න ඒ වගේ එකක්ම තමයි. මේකට ටච් කරලා අපිට පුළුවන් අපේ ස්ක්‍රීන්ෂොට් එකක් ගහගන්න. කැමරා කියන එකත් ඒ වගේම තමයි. කැමරා කියන එකට මම යූස් කරලා නැහැ. ඒක මේකට පර්මිෂන් ඉල්ලයි මුලින්ම මේක කරද්දි මේ විදිහට උඩින් අපේ කැමරාව ඔන් වෙනවා. ඔයාලට අර කැමරාවත් ඔන් කරගෙන මොකක් හරි වීඩියෝ එකක් කරන්න ඒ වගේ අවශ්‍ය වෙනවා නම් ඔයාලට පුළුවන් මේ විදිහට කැමරාව ඔන් කරගන්න. මම දැන් කරුවල තැනක තමයි ඉන්නේ. ඒකයි මේක මුකුත් පේන්නේ නැත්තේ. මම පොඩ්ඩක් මගේ මවුස් එක පැත්තට මේ බලලා පෙන්නන්න. ඔයාලට පේනවා ඇති මගේ මවුස් එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ තියෙනවා show touch කියලා ඔප්ෂන් එකක්. show touch කියන එකට ටච් කරලා අපිට පුළුවන් මෙන්න මේ විදිහට ඔයාලා මේක ටැප් කරන තැන් පේන්න හදාගන්න. මම හිතන්නේ දැනුත් මම ටැප් කරන තැන් පේන්න හදාගෙන නැහැ. ඒකට ඔයාලට සිද්ධ වෙනවා ඔයාලගේ developer option වලට ගිහිල්ලා, ඒ කියන්නේ ඔයාලගේ settings වලට ගිහිල්ලා ඔයාලගේ developer option on කරගන්න. developer option on කරගන්න නම් ඔයාලා about phone යටතේ ගිහිල්ලා software information යටතේ ගිහිල්ලා මේ build number කියන එක උඩ 7 පාරක් ටච් කරන්න ඕනේ. එතකොට ඔයාලගෙන් permission එහෙම නැත්නම් password ඉල්ලයි. ඔයාලගේ password එක දීලා developer mode has been enabled කියලා message එකක් එනවා. ඒ කියන්නේ developer mode එක on වුණා. ඊට පස්සේ පල්ලෙයයි developer option බලා ගන්න පුළුවන්. සමහර ෆෝන් වල මේ developer option additional settings වගේ ඒවා යටතේ බලා ගන්න පුළුවන්. හරි, developer option යටතට අපි ගියාම මේක ඇති tab කියලා option එක. ආමේ show tabs කියන option එක අපි on කරගන්න ඕනේ. එතකොට මේ විදිහට ඔයාලට පේනවා ඇති අපි tab කරන දේවල්, ඒ කියන්නේ එහෙම නැත්නම් අපි මේ ෆෝන් එකේ screen එක tab කරන තැන අපේ screen record එකේ record වෙනවා. අපි ආයෙත් දැන් අපේ app එකට ඊට පස්සේ මෙතන තියෙනවා customize floating bill කියලා option එකක්. ඒකත් මට වෙනස් කරගැනීමේ හැකියාවක් නැහැ. මම record එක කරන අතරතුර නිසා create shortcuts. ඔයාලට video edit photo මෙන්න මේ වගේ දේවල් මේ හරහා කරන්න පුළුවන්. මෙන්න මේ වල shortcut අවශ්‍ය නම් ඔයාලා මෙන්න මේ create කියන එක දෙන්න. එතකොට ඔයාලගේ home screen එකට මේක add වෙයි. edit photo කියන එකක් දෙන්න. එතකොට ඒකත් ඔයාලගේ home screen එකට add වෙයි. අපි දැන් නිකමට ගිහිල්ලා බලමු අපේ home screen එකට. home screen එක ගත්තොත් ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට මෙන්න මේ අපි add කරගත්ත දෙකම මෙන්න මේ විදිහට add වෙලා තියෙනවා. මේ ටික තමයි අපිට මෙන්න මේ app එක ගැන නම් කතා කරන්න තියෙන්නේ. දැන් ඔයාලට හොඳ අවබෝධයක් ලැබෙන්න ඇති කියලා මම හිතනවා. මෙන්න මේ විදිහට සාර්ථකව අපේ ෆෝන් එකේ ස්ක්‍රීන් එක රෙකෝඩ් කරගන්න පුළුවන් ක්‍රමය ගැන, ඒ වගේම මේ ඇප් එකේ තියෙන සියලුම ඔප්ෂන්ස් ගැන, ඒවා යූස් කරන්න පුළුවන් මොන වගේ අවස්ථාවලදීද, ඒ වගේම ඒවා යූස් කරොත් අපිට මොන වගේ වාසියද ලැබෙන්නේ කියලා ඔයාලට දැන් හොඳ අවබෝධයක් ලැබෙන්න ඇති කියලා මම හිතනවා. වීඩියෝ ගානට ගොඩක් වැදගත් වෙන්න ඇති. වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් විදිහට අපිට යොමු කරන්න. ඒ වගේම තාමත් ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් මේ වගේ වටිනම අලුත්ම වීඩියෝ බලන්න ඔයාලා අපේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ළඟටම ගෙන්න ගන්න. ඊට එහා තියෙන bell icon එකත් all දාලා තියාගන්න. ඒ වගේම channel එකේ about එකට ඔයාලට ගිහිල්ලා පුළුවන් අපේ Facebook සහ Instagram page follow කරන්නත්, Telegram සහ WhatsApp group සමග සම්බන්ධ වෙන්න, Telegram සහ WhatsApp ඔස්සේ මා සමග direct සම්බන්ධ වෙන්නත් ඔයාලට පුළුවන්. තවත් අලුත්ම වටිනම වීඩියෝ එකකින් අපි එනකම් මෙන්න මේ වීඩියෝ ටිකත් ඔයාලා බලලා නැත්නම් මේ වීඩියෝ ටිකත් ඔයාලා බලන්න.